නොදැක්කොත් දෑසට පින් නැති, දැක්කොත් දෑසට පින් ඇති වෙහෙර. ලොව කොතන හිටියත් ලංකාවට පැමිණුණොත් වන්දනා කරගන්න අමතක කරන්න එපා. උතුම් පසේ බුදු විහාරය. මේ ලක්දෙරණේත් ලෝකේත් මේ මාලබේ බුදු පසේ බුදු අරහන්තක විහාරය තුන් ලෝකෙටම පෙනෙන තැනක් බවට පත් වුණා. ලොව එකම පසේ බුදු විහාරය. හිමාලයේ ගන්ධමාන පර්වතයේ මංජූසක වෘක්ෂයේ කඟවේනෙකුගේ තනි අඟසේ හුදකලාව කිසිවක් හා නොඇලී නොගැටී සොඳුරු හුදකලාවේ සුවය විඳින පරම.